හම්බුනේ රටේ ආර්ථිකත්වය හොඳටම වැටලා තියෙනවා ඉස්සරහට රටේ ජනතාවට මොකක්ද වෙන්න යන්නේ අපි හැමෝටම වෙන්නේ එකම දේ තමයි විකීත යුගයකට ගමන් කළ මිනිස්සුන්ගේ ආශාවන් පරිභෝජනයන් අඩු කරලා අර පුරුදු වෙච්ච ජීවන රටාවේ සීමා සහිත කරගෙන ඉන්න තමයි වෙන්නේ එකට හේතු ගොඩාක් තියෙනවා කාලයක් තිස්සේ අපේ රටේ අවුලකින් නැගෙති 2005 දී රාජපක්ෂ යුගයේ ආරම්භනකොට ලංකාවේ මාස 107ක් වගේ තමයි වාණිජනය තිබුණේ අපේ පාලකයෝ 2015 වෙනකොට 158 දක්වා වර්ධනය කරගත්තා වාණිජනය පාරවල් හදලා මම්මාවත් ඉදිනත් මන් කීරු වන් තොටි පොළවල් මරායවල් පංෂන් වෙන්න සල්ලි පාදින කරන්න බැරි प्रतिपाक विधिट पत्रापक्ष जनाधिपति अमनोज्ञता विद्यात्मक हृदय प्रश्न तमें हेमदे सह नीति स्थापित हम तमें पत्र